මෙවැනි වීඩියෝ දිනපතා නරඹන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නත් ලයික් කරන්නත් අමතක කරන්න එපා. බොහෝ දෙනෙකු මස් මාංශ මිලදී ගැනීමට වෙළඳපොළට ගියහොත් නොරදමම් ඉල්ලන්නේ පීකුදුයි. ඇතමුන් කන්නේ පීකුතු පමණයි. ඒ පීකුදු යනු මස්වල ඇති ගුණදායකම කොටසයි සිතන නිසායි. එහෙත් තත්ත්වය ඊට වඩා වෙනස්. පීකුදු යනු අක්මාව. ශ්‍රී ලංකාවේ ප්‍රමුඛ පෙළේ රාජ්‍ය විශ්වවිද්‍යාලයක ආචාර්යවරයෙකු තම එක් පශ්චාත් උපාධි පරීක්ෂණයක් ලෙස තෝරාගත්තේ සත්ව අවයවවලින් බැරලොහ අවශෝෂණය හා සම්බන්ධ පරීක්ෂණ කටයුත්තක්. එහිදී අක්මාවේ කාර්යභාරය සෙවීම අනිවාර්යෙන් කළ යුතු වන්නේ ඕනෑම සත්වයෙකුගේ රුධිරය පිරිසිදු වන්නේ අක්මාව හරහා යෑමෙන් වන නිසයි. ආහාර ද්‍රව්‍ය හා ජලය හරහාවිත් රුධිරයේ දී වී ඇති විවිධ පෝෂක මෙන්ම විෂ සංයෝගද අක්මාවෙන් උරා ගන්නා අතර විෂ සංයෝගවල විෂ නසන කාර්යද අක්මාවෙන් සිදු කරයි. එහෙත් අති භයානක අති විස පිළිකාකාරක වන බැරලොහ අක්මාවෙන් අවශෝෂණය කළද ඒවා බිඳහෙලීමට හෝ සම්පූර්ණයෙන්ම දේහෙන් පිටකිරීමට අක්මාව අපොහොසත්ය. ජීවිත කාලය තුළ රුධිරයට ඇතුළු වන සියලුම බැරලොහ අක්මාව තුළ සාන්ද්‍රණය වේ. බැරලොහ යනු අනිවාර්ය පිළිකාකාරකයකි. වකුගඩු රෝගද මේ නිසා ඇතිවේ. අවසාන උරුමය වන්නේ නීරසූ මරණයම පමණකි. පෙරකී ආචාර්යවරයා මස් මාංශවල පීකුළුගෙන ඒවා විවිධාකාරයෙන් පිස ඒවායේ ඇති බැරලොහ සාන්ද්‍රණයේ ප්‍රමාණික වෙනසක් වේදයි යන්න පිළිබඳව පරීක්ෂණ සිදු කරන ලදී. එහිදී සාම්ප්‍රදායික ඊයුම් පියුම් වන ආකාරයට විවිධ කුළුබඩු විසනසන අංග යොදා පරීක්ෂණ කළ අතර එහිදී සොයාගනු ලැබුවේ භයානක දෙයකි. එනම් කෙසේ පිසුවත් පීකුදුවල ඇති බැරලොහ ප්‍රමාණයේ සැලකිය යුතු වෙනසක් සිදු නොවන අතර මස් මාංශවල විෂ වැඩිම අවයවය බැරලොහ සාන්ද්‍රණයේ වැඩිම අවයවය වන්නේ පීකුදුයි. ඒවා ආහාරයට ගත් විට එහි බැරලොහ අපගේ ශරීරයට ඇතුළුයි අපගේ අක්මාවේද තවත් කොටසක් වකුගඩු වලද තැන්පත් වේ. පුදුමයට හේතුවක් නැත. සත්වයන් එදිනෙදා ගනු ලබන ආහාර එහි ඇති පෝෂක හා වසවිසද සමග රුධිරයට උරාගෙන අක්මාව හරහාගෙන ගොස් පිරිසුදු කර බැරලොහ ආදී අක්මාවේ තැන්පත් වේ. මේ අපගේ අක්මාවටත් පොදුයි. වර්තමානයේ පීකුදුවල බැරලොහ තැන්පත් නොවූ සත්වෙක් නැති තරම්. ඒ අනිකක් නිසා නොව අපගේම නොමනා හැසිරීමලට හා අක්‍රමවත් වැඩපිළිවෙල නිසාමයි. ඔබද ඒ පිළිබඳ නොදත් අය වේ නම් ඔබගේ ළබැඳියන් මෙම ගරිල්ලා මාරයාගෙන් සුරකින්න. ඉතින් ඔබට තවත් මෙවැනි වැදගත් දේ දිනපතා නරඹීමට අපගේ channel එක subscribe කරලා bell button එක click කරන්න. ස්තුතියි.